සුබ දවසක් ආදරණීය දුවේ පුතේ. ඔන්න අද දවසෙත් අපි අද දෙරණ එඩියුකේෂන් නාලිකාවට ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින දරුවන් වෙනුවෙන් පවත්වන විශේෂ වැඩසටහන මාලාවේ තවත් එක් පියවරකට. ඒතර ඔයාලා දන්නවා මේ වැඩසටහන අපි කොහොමද ඉදිරි සෙෂන්ස් කරගෙන මීට කලින් සෙෂන්ස් කරගෙන ආවේ කියලා. ඒතර ඉංග්‍රීසි පේපර් එකට ඕන කරන විශේෂ පාඩම් අපි එකින් එක පෙළගස්සගෙන ආවා. දැන් මීට කලින් මම ඔයගලන්ට කරපු ලෙසන්ස් වල වගේම අදත් ඉතාමත් වැදගත් වගේම ගොඩාක් දෙනෙක් ගොඩක් දරුවෝ 90ක් විතර ලියන්න පොඩ්ඩක් පසුබාන ප්‍රශ්නයක් තමයි 14 වෙනි ප්‍රශ්නේ. ඔයාලා දන්නවා දැන් මම කලින්ම මගේ පළවෙනි පාඩමේ කරේ ඕලෙවල් පේපර් එකේ පේපර් ස්ට්‍රක්චර් එක කරා. ඒතර ඒක 14 වෙනි ප්‍රශ්නේ කිව්වම ඔයාලා දන්නවා ලෙටර් එකක් ලියන්න එහෙම නැත්නම් බාර් ග්‍රාෆ් එකක් ලියන්න තියෙන්නේ. So today our plan is to discuss about letter writing. So when I talk about letter writing, this is not only for O-level students. ඔයාලගේ අයියලා අක්කලා වෙන්න පුළුවන්, ඉවන අම්මලා තාත්තලා වෙන්න පුළුවන්. ඒගොල්ලෝ මේ වැඩසටහන බලනවා නම් අද පාඩම හැමෝටම වැදගත්. ඒ කියන්නේ පාසල් දරුවන්ට වගේම වැඩිහිටියන්ටත් වැදගත්. මොකද letter writing කියලා කියන්නේ අනිවාර්යයෙන්ම කාර්යාල ජීවිතයේදී ඕන කරන දෙයක්. ඒතර අපි O-level exam එකේදී මෙන්න මේක ටෙස්ට් කරනවා. letter writing කියන එක ටෙස්ට් කරනවා. 14 වෙනි ප්‍රශ්නේ optional question එකකට අපිට දෙනවා 14 1 නැත්නම් 14A letter writing. එහෙම නැත්නම් 14B bar graph, pie chart, table මම කලින් කරා. මේක ඉතාමත් වැදගත් මොකද එකක් ලකුණු 10ක් හම්බෙන ප්‍රශ්නයක්. දෙවනියට වැඩිපුරම පේපර් එකේ ලකුණු හම්බෙන ප්‍රශ්නේ. ඒ වගේම මම කලින් කිව්වා වගේ this is something we can apply for our day to day life as well. Not only for the O level examination. Examination එක through වෙනවා විතරක් නෙමෙයි. අපි ඉගෙන ගන්න දේ අපිට ඉස්සරහට ඕන වෙන එකක් තමයි මෙන්න මේක. ඒක නිසා ඒක ඉතාමත් වැදගත්. අපි ගොඩක් කලට සමහර දේවල් තියෙනවා ඉස්කෝලේ ඉගෙන ගන්න සමහර විෂයන් වෙන්න පුළුවන් විෂය ඒකක වෙන්න පුළුවන් විභාගයෙන් පස්සේ එච්චරම අපේ ජීවිතේට වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි මේක අපි හැමෝටම වැදගත් වෙනවා. ඒක නිසා ගොඩාක් අවධානයෙන් මේකට යොමු කරන්න. මම ඊට කලින් කැමතියි පොඩ්ඩක් අද letter writing කියන topic එකට යන්න කලින් මේ වෙනකන් මම ඕගොල්ලන්ට ගෙනාවු පාඩම් ටිකේ පෙළගැස්ම සහ ඉදිරියට දැන් මේ මාසේ ඕලෙවල් exam වෙනකන් කොහොමද structure එක හදලා තියෙන්නේ කියලා කාට හරි මිස් වුණා නම් මේ පාඩම කියන්නේ අද පළවෙනියෙන්ම අද දෙරණ এডুকেෂන් නාලිකාවත් එක්ක එකතු වෙන දරුවෝ ඉන්නවනම් අද දෙරණ এডুকেෂන් YouTube channel එකට ගිහිල්ලා අපේ previous lessons බලන්න පුළුවන්. So first lesson I started talking about the paper structure and the marking scheme. Entire paper structure එක මම කියලා දුන්නා. ඊට පස්සේ marking scheme එක කියලා දුන්නා. මේක ඔයගලන්ට YouTube එකේ බලන්න පුළුවන්. ඊට පස්සේ මම if condition කියන එක. ඔයාලට මම මුලදී කිව්වා වගේ මේ පාඩම් ටික පෙළගස්සලා තියෙන්නේ අපේ පේපර් එකේ ටිකක් අමාරුයි කියලා හිතන සහ ගොඩක් දෙනෙක් අතාරින පාඩම් ටික තමයි වැඩිපුරම අරන් තියෙන්නේ. ඒ කියන්නේ අපිට වැඩිපුර ලකුණු ගන්න පුළුවන්. නමුත් ගොඩක් දෙනෙක් යම් කිසි දෙයක් නිසා දරුවෝ අතාරින ප්‍රශ්න ටික තමයි මම වැඩිපුර අරන් තියෙන්නේ. ඔයාලා බැලුවොත් මේ if condition. ඊට පස්සේ picture description කියන අනිවාර්යයෙන්ම තුන්වෙනි ප්‍රශ්නෙට එන එකක්. short paragraph writing ඔයාලට මතක නම් මම කියලා දුන්නා burger method එකට. burger එකක් කනවා වගේ short paragraph එකක් ලේසියෙන් ලියන්න පුළුවන් එකක්. bar graph අපි අද කතා කරන 14 B and reporter speech part 1 and part 2 very important එකක්. And also last week I did pie chart. Now today's plan is to talk about letter writing. letter writing වල කොටස් දෙකක් තියෙනවා අපිට ඉගෙන ගන්න. එකක් ඇවිල්ලා formal letter writing and informal letter writing. I am going to complete this today including past paper question. Starting from next week අපි past paper discussions පටන් ගමු. මොකද තව මාස දෙකමාරක් විතර exam එකට තියෙන නිසා. හැබැයි past paper discussions කරන අතරේ revision plus papers තමයි මම කරන්න plan කරන් ඉන්නේ. So this is the next week plan and also week after තව එක අපිට වැදගත් වෙන writing question pattern එකක් තියෙනවා. That is notes and notice writing paper 1 question 6 එකට. ඒතර මේ structure එක ඔයාලා හරියට follow කරා නම් කවුරු හරි දරුවෙක්ට miss වෙලා තියෙනවා නම් previous lessons I encourage you all to go to YouTube channel and go through the previous lessons. මේ ගොඩක්ම ලකුණු ගන්න පුළුවන් ප්‍රශ්න ටික. අපි ඊට අමතරව මේ past papers කරද්දී අනිත් reading questions, vocabulary questions and grammar questions discuss කරමු. Right. So with that let's go to today's topic which is letter writing. Letter writing එකේ now today's my objective is at the end of this session students which means you all will be able to learn how to write දෙකක් තියෙනවා. One is formal, other one is informal. මෙන්න මේ වචන දෙක ඉතාමත් වැදගත්. හොඳට අවධානයෙන් අහගන්න. අපිට ප්‍රශ්න එනකොට exam එකේ මේ වචන දෙක සමහරලාට එන්නේ නැහැ. Formal writing or informal writing කියලා අපිට කියන්නේ නැහැ. We will be given a scenario and we will be asked to write a letter. අපි මේ scenario එක තේරුම් ගන්න ඕනේ whether it is a formal or informal.
එතකොට මේක මම ඉස්සලා කිව්වා වගේ not only for O level students even for adults this is very important. අපිට අග්ගාලා මේ ප්‍රශ්නෙට මාකින් ස්කීම් එකේ කොහොමද ලකුණු හම්බෙන්නේ කියලා පොඩ්ඩක් ඩිස්කස් කරමු. මම කිව්වා වගේ 14 A එකට B එකට දෙකටම ලකුණු 10යි හම්බෙන්නේ. මේක ඔප්ෂනල් ක්වෙස්චන් එකක්. ඔයාලට කැමති නම් ලෙටර් එක ලියන්න පුළුවන්. එහෙම නැත්නම් මම කලින් කරා වගේ bar graph pie chart ඕන එකක් ලියන්න පුළුවන්. So ලකුණු 10 10 marks මේ 10 marks break down කරලා තියෙනවා කොටස් 4කට. very important question number 14 and question number 16 as I mentioned previously කොටස් 4කට කඩලා තියෙනවා. එතකොට ඔයාගේ ලකුණු 3ක් හම්බෙනවා content එකට. මේ content එක කියලා කියන්නේ very important. ඒ කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ letter එක formal letter එකක් ලියන්න තැනට informal letter එකක් ලිව්වොත් you won't get the full mark. other way around the same thing. and language එකට ලකුණු 3යි. letter එක ලියනකොට ඔයා grammatically කොච්චර හොඳට construct කරලා තියෙනවද? vocabulary use කරලා තියෙනවද? then ලකුණු 3යි. format and organization මේක very important. ලකුණු දෙකක් හම්බ වෙනවා අපිට letter එකක් අපිට ඕන විදිහට ලියන්න බෑ. ඒ හැම එකකම structure එකක් තියෙනවා. and mechanic of writing යටතේ තමයි විශේෂයෙන් spelling, clear hand writing අන්න ඒ දේවල්. ඒතර මෙතන තියෙන ලකුණු හම්බ වෙන විදිය ඔයාගේ ලකුණු structure කරලා තියෙන විදිය ඊට අමතරව මේ specification sheet එකේදී මේ තියෙන 2020 O level paper එකේ marking scheme එක මම අරන් තියෙන්නේ. ඒක අපිට ආවේ informal letter එකක් ලියන්න. A එක informal letter එකක්, B එක pie chart එකක්. ඔයා informal letter එක select කරගත්තා නම් මේකේ බලන්නේ අපෙන් competency යටතේ බලන්නේ English creatively and innovatively in written communication. අපි ලියනකොට කොච්චර creative and innovative ලියනවද කියන එක තමයි මේකේ බලන්නේ. ඔයා competency level එක 4A එකේ බලන්නේ assess the ability to write personal purpose. for personal purpose. ඒතර personal purpose එකට කොහොමද ලියන්නේ කියන එක තමයි බලන්නේ. මේක ගොඩක් වෙලාවට ඔයගලන්ට exam paper එකේ හම්බෙන්නේ නැහැ මේ specification sheet එක. I really doubt whether you will be able to learn this from school. මොකද school එකේ marking scheme එක in detail උගන්වනවද කියන එක I really doubt. මොකද මට හම්බෙලා තියෙන ගොඩක් ළමයි marking scheme එක දන්නේ නැහැ. ඒක නිසා තමයි අපි අපේ මේ series එකේ පළවෙනි lesson එකට marking scheme එක ගත්තේ. ඒතර ඔයාලට කලින් lessons miss වුණා නම් I suggest you to go back and go through the marking scheme. ඒතර ඔයාලා දන්නවා ලකුණු හම්බෙන්නේ කොහොමද? ලකුණු නැති කරගන්නේ කොහොමද කියන එක. right. අපි ඉදිරියට ගිහලා බලමු. මෙන්න මේක ඉතාමත් වැදගත්. මෙන්න මේ දෙක පුළුවන් තරම් හොඳට ඔලුවට ගන්න. මොකද විශේෂයෙන් යම්කිසි level එකකට ලියන්න පුළුවන් දරුවෝ. මොකද්ද letter එකක් කියලා කියන්නේ? මේක very simple definition එකක් අපිට දෙන්න පුළුවන්. way of written communication. written communication. ඒක අපිට paper එක අපි මේ panning ලියනවා වෙන්නත් පුළුවන්. even word document එක type කරනවා වෙන්න පුළුවන්. email type කරනවා වෙන්න පුළුවන්. anyway it's a written communication with known and unknown people. those are the two buckets. අපි දන්න කෙනෙක් එක්ක වෙන්න පුළුවන්, නොදන්න කෙනෙක් එක්ක වෙන්න පුළුවන්. sannivedanaya කරන ලිඛිත මාධ්‍යයක් තමයි letter එකක් කියලා කියන්නේ. ඒතර මේ letters වර්ග දෙකක් mainly අපිට ඕන වෙනවා. එකක් තමයි informal letter. ඒතර මේ informal කියන word එක ඔයගලන්ට doubt නම් සහ මතක හිටින්නේ නැත්නම් මතක තියාගන්න personal. පුද්ගලික. පෞද්ගලික කියන්නේ අපි දන්න කෙනෙක්ට බලන්න. known and easy. කාටද මේවා ලියන්නේ? informal නැත්නම් personal level ලියන්නේ known and easy. දන්න අයට සහ ඒක හරි ලේසි. ඒතර අපේ යාළුවෙක් වෙන්න පුළුවන්, ගෙදර කෙනෙක්ට වෙන්න පුළුවන්. යම්කිසි අපි පෞද්ගලිකව අපිව දන්න සහ අපිත් දන්න කෙනෙක්ට ලියන එකට තමයි informal letter එකක් කියන්නේ. ඒතර මේ letter එකට අඩංගු වෙන කරුණු ටික වෙනස්. on the other hand formal letter එකක් කියලා කියන්නේ official. රාජකාරී මට්ටමින් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ව්‍යාපාරික මට්ටමින් වෙන්න පුළුවන් ලියන දේවල්. ඒ letters වල audience එක or the receiver unknown. and එක ටිකක් difficult කියලා කියන්නේ compared to informal letter, formal letter quite difficult. ඒක අපි යවනවා වෙන්න පුළුවන් සාමාන්‍ය organisation එකකට, higher authority එකකට, basically unknown people. දැන් ඔයගොල්ලන්ට සමහර ලාවට ගෙදරට එන සමහර ලියුම් වෙන්න පුළුවන්, බැංක් එකකින් වෙන්න පුළුවන්, ඉන්ෂුරන්ස් කම්පැනි එකකින් වෙන්න පුළුවන්. ඒ එන දේවල් ඔක්කොම formal letters, business purpose ලියන්නේ. ඒතර මේ දෙක ලියන විදිහ වෙනස්. This is very important if you have selected to write the letter in your O-level examination to understand this format. ඔයාලට කොච්චර හොඳට ලියන්න පුළුවන් වුණත්, writing පුළුවන් වෙච්ච ළමෙක් වුණත් මේ structures දෙක පටලවා ගත්තොත් you won't get the full mark. so එතකොට මේක පොඩ්ඩක් හොඳට අවධානය යොමු කරන්න. එතකොට මම ඊට පස්සේ කැමති ඔයගලන්ට කියලා දෙන්න මේ දෙකේ තියෙන significant differences. අපි මේ session එකේ අද session එකේ first part එකේ මම ඔයගලන්ට letter structures ටික කියලා දෙනවා. and the second part probably after a break let's write two letters
past paper letters දෙකක් ලියමු. හරි. මෙන්න මේක තමයි informal letter එකේ format එක. standard format තව format කීපයක් තියෙනවා. නමුත් අපි use කරන්න ඕන basic format එක. පළවෙනි එක තමයි informal letter එකේ senders address. ඒ කියන්නේ මම යවනවා නම් මගේ address එක තමයි දාන්නේ උඩට. ඒ කියන්නේ මම මගේ යාළුවෙක්ට හරි නෑදෑයෙක්ට වෙන්න පුළුවන් even වෙන කවුරු හරි close friend කෙනෙක්ට යවනවා නම් first we need to start with the sender's address. ඒතර මේ address එක දාන විදිහ method එකක් තියෙනවා that I will explain later. And date. After the sender's address you need to put the date. Date එක දානකොටත් format එකක් තියෙනවා. Next we have a section called salutations. මේ salutation කියලා කියන්නේ ආමන්ත්‍රණය. මේ ආමන්ත්‍රණයත් formal එකේ informal එකේ වෙනස් වෙනවා. After that ඔයාගේ ලියන්න ඕන message එක body content එක. මේ body content එක ඔයාලට ඕන නම් කොටස් තුනකට කඩා ගන්න පුළුවන්. opening, body, conclusion කියලා අපි දාන message එක තමයි body එකට එන්නේ. After that you can have the closure and sender's name. අන්තිමට ඔයා thanks කරලා යවන එක්කෙනාගේ නම දැම්ම නම් ඇති. මෙන්න මේ ටික තමයි at least basic structure එක informal letter or else we can call it personal letter. පුද්ගලික letters වල මෙන්න මේක තමයි structure එක. හරි. so අපි බලමු මේකට වඩා වෙනස් වෙන්නේ කොහොමද කියලා formal letter එකක්. ඒ කියන්නේ අපි රාජකාරී මට්ටමේ පොඩි වෙනසක් තියෙනවා. formal letter එකේ when we compared with the informal letter significant differences mainly තුනක් තියෙනවා. එකක් තමයි sender's address same. මම නම් යවන්නේ මගේ address එක දාන්න පුළුවන්. after that date එක. දිනය දාන්න ඕනේ. මෙන්න ඉන්න අලුත් එක්කෙනෙක්. මේක අපිට තිබ්බේ නැහැ when we were talking about informal. බලන්න date එකට පස්සේ salutation තියෙනවා. මේ date එකයි salutation එකයි අතරට formal letters වල අලුත් එක්කෙනෙක් එනවා. එයාට අපි කියන්නේ receiver's address. ඒ කියන්නේ ලබන එක්කෙනාගේ අපි යවන ලියුම ලබන්නාගේ address එකත් formal letters වලට එනවා. ඔයගලන්ට හොඳට ගෙදර ඇවිල්ලා තියෙන letters තියෙනවා නම් පොඩ්ඩක් බලන්න, especially the banks වලින් වෙන්න පුළුවන්. even ඔයගොල්ලෝ යවපු letters තියෙනවා නම් මෙන්න මේ ටික තමයි වැදගත් වෙන්නේ. ඊට පස්සේ salutation එක. මේක දෙකේම තියෙනවා. හැබැයි මේ salutations දෙක දාන විදිය වෙනස්. formal letter එකේ salutation එක වෙනස්, informal letter එකේ salutation එක වෙනස්. අපි ඒ ටික කතා කරමු next section එකේ. then මෙන්න තව අලුත් එක්කෙනෙක් ඉන්නවා. මේක තිබ්බේ නැහැ අපේ informal letters වල which is subject line. ඔකට subject line කියන්න පුළුවන්, title එක කියන්න පුළුවන්. so meaningful subject එකක්. subject එකක් දාන්නේ අපේ formal letters වලදී විතරයි. එහෙම නැත්නම් business letters, official letters වල විතරයි subject එකක් ඕන වෙන්නේ. body content එක දැන් අපේ body content එකෙත් මෙන්න මෙතන. personal letters වල body content එක එහෙම ගොඩාක් structure කරන්න යන්න ඕනේ නැහැ. ඔයගලන්ට සාමාන්‍ය විදිහට කඩලා ලියන්න පුළුවන්. හැබැයි official letters වල අනිවාර්යයෙන්ම introduction එකක්, content එකක්, conclusion එකක් තියන්න. ඒ වගේම all important details මේකේ තියෙන්න ඕනේ. closure එකත් official closure එකක් වෙන්න ඕනේ. and මෙතන name and signature කියන එක business letters වල අනිවාර්යෙන් තියෙනවා name and signature. that signature can be electronic signature or even a rubber stamp. ඔය ඔක්කොම එන්න පුළුවන්. මෙන්න මේ format දෙක පුළුවන් නම් වෙනම කොලයක ඇඳගෙන හරි තියාගෙන පේන තැනක those who have decided to write the letter for O level examination මේ format එක ආයෙ go through කරන්න. don't mess it up with මේ දෙක mix up කරගන්න එපා. mix up කරගත්තොත් කොච්චර හොඳට ලිව්වත් full marks ගන්න බෑ. you will be able to secure certain amount of marks but full marks හම්බෙන්නේ නැහැ. හරි? right. අපි දැන් බලමු මෙන්න මේ දෙන්නගේ මේ තියෙන structure එකනේ. මේ දෙකේ තියෙන significant differences මොනවාද when it comes to writing. මම highlight high level ටික කියලා දෙන්නම්. address එක. sender's address එක දෙන්නගෙම තියෙනවා. දැන් මගේ මේ පැත්තෙන් තියෙන්නේ first column එකේ තියෙන informal, second column එකේ or other third column එකේ තියෙන්නේ formal letters වල. address වල වෙනසක් තියෙනවා. හොඳට බලන්න. හොඳට බලන්න මේක. ඔයගලන්ට දැන් මේ session එකම Dialog TV PO TV live බලන්න මිස් වුණොත් එහෙම ඔයාලට ආයේ recorded version එක YouTube එකේ බලද්දි මේක force කරගෙන ඕනනම් ලියාගෙන බලන්න. මෙතන අපි බලන්න පුද්ගලයාගේ නමක් එක්ක තියෙන්නේ. උසිත් ඉඳුවර number 35 පූගොඩ road දෙල්ගොඩ කියලා නමක් තියෙනවා. but එහා පැත්තේ බලන්න formal එකේ අපි ගොඩක් වෙලාවට person කෙනෙක්ව නෙමෙයි address කරන්නේ. we always said that we call this a designation. එයාගේ තනතුරට තමයි අපි ලියුම යවන්නේ. legal department, state bank, Colombo. බලන්න ඒක වෙනසක්. මෙන්න මේක අපිට තාමත් වැදගත් වෙනවා. මොකද අපි letter එකේ formal ද informal ද කියලා තේරුම් ගත්තට පස්සේ
ලියන විදිය හරියට match වුනේ නැත්නම් you won't get the full mark. මෙන්න මේ date එක very important if I am not mistaken even in our school syllabus textbook එකේ අපි ඉගෙන ගත්තී date එක එච්චර stress කරන්නේ නැහැ මේ විදිහට තමයි දාන්න ඕනේ කියලා. නමුත් in the standard method එක standard letter writing method එකේ date එක ලියනකොට encourage කරන්නේ month එක මාසෙ අකුරෙන් ලියන්න ඕනේ. මේකට ගොඩක් වෙලාවට ඔයගලන්ට ඕක number එකෙන් ලිව්වා කියලා ලකුණු අඩු වෙන්නේ නැහැ because according to my knowledge and understanding it is not specifically mentioned anywhere. නමුත් අපි පුළුවන් තරම් try කරන්න ඕනේ month එක ලියන්න ඕනේ අකුරෙන්. ඒකට reason එක තමයි confuse වෙන්න පුළුවන් number format එක or the date format එක දන්නේ නැති කට්ටිය. for an example මෙන්න මෙහෙම date එකක් ලිව්වොත් එක්කෙනෙක්ට මේක read කරන්න පුළුවන්. මේක ලේසි. මේ දෙකම තියෙනකොට පෙබරවාරි 2 එන්නේ. හැබැයි මේක අනිත් පැත්තට આવොත් මෙන්න මේ වගේ එකක් આવොත් එක්කෙනෙක් මේක රීඩ් කරන්න පුළුවන් February 10 කියලා, තව එක්කෙනෙක් රීඩ් කරන්න පුළුවන් October 2 කියලා. අන්න ඒ කන්ෆියුෂන් එක අවොයිඩ් කරන්න සාමාන්‍යයෙන් date format දෙකක් තියෙනවා. American format එක තමයි MDY මාසේ මුලට දාලා, දිනය දාලා, අවුරුද්ද දාන එක. British format එක date first, then the month, then the year. මේක හැමෝම දන්නවා කියලා අපිට එක්ස්පෙක්ට් කරන්න බෑ ලියුමක් ලියද්දී. ඒක තමයි ගොඩක් වෙලාවට ලියුම් ලියනකොට always encourage කරන්නේ month එක අකුරෙන් දාන්න. දැන් මේ වගේ එකක් අපිට පැටලෙන්නේ නැහැ. මොකද 29 කියලා මාසයක් නැහැ නේ. ඒතකොට ඔක්තෝබර් කියලා ගන්න පුළුවන්. හැබැයි මෙහෙම ආවොත් එහෙම 12ට අඩුවෙන් තියෙන එකක් ආවොත් එහෙම පැටලෙනවා. ඒක නිසා letter එකක date එක දාද්දි best practice එකක් විදිහට always try to put the month in letters. Receivers address එකක් අපේ personal ඒ වගේ නැහැ. but formal letters ලියනකොට අනිවාර්යයෙන්ම receiver ගේ address එක දාන්න ඕනේ. ඒකත් පුද්ගලයාගේ නමට වඩා තනතුර තමයි address කරන්නේ. ඔයා දන්නවනම් යාව person එයාගේ designation එකට අනුතර නම දැම්මම ගැටලුවක් නැත. next thing is salutation. salutation එක කියලා කියන්නේ ආමන්ත්‍රණය. මේ දෙකේ බලන්න තියෙන වෙනස. personal letters වල පුද්ගලික letters වලදී ඔයාට මේ dear, loving ඒ වගේ අර ආදරණීය ආමන්ත්‍රණ දාන්න පුළුවන්. that is okay. but when it comes to formal letters, business letters ලියනකොට අපි කොයි වෙලේවත් ඒ ආදරණීය loving ඒවා දාන්නේ නැහැ. ගොඩාක් standard හොඳම එක තමයි dear sir, dear madam, and if you are not sure about their gender, මොකද gender කියලා කියන්නේ යා ගැහැණුද පිරිමිද ස්ත්‍රී පුරුෂ භාවය හරියට දන්නේ නැත්තම් හොඳම දේ තමයි dear sir or madam දාන්න. or else you can go with the standard titles like Mr, MRS, MS ඒක දාලා දාන්න. හැබැයි MRS එක දානවා නම් කියන්නේ මිසිස් කියන එක දානවා නම් ඔයාට 100% ෂුවර් වෙන්න ඕනේ එයාගේ marital status එක. safest මේක තමයි මෙන්න මේ dear sir madam කියලා දාන්න. එතකොට ඒක කොහොමද offensive වෙන්නේ නැහැ. or MS for male, sorry, married and unmarried female. ඒ නිසා මේ titles දාද්දි පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ because we might be offending someone, right? subject and topic කියන එක subject line එකක් informal ඒ වගේ නැහැ. but formal ඒ වගේ subject එකක් අපිට දාන්න පුළුවන්. depends on the course, should be short and clear. subject එකක් ලියනවා කියලා අපිට letter එකේ තියෙන ඔක්කොම ටික subject line එකට දාන්න බෑ. letter එකේ කියවෙන දේ summarize version එකක්. පොඩි summary එකක් තමයි පොඩි line එකකින් එන්න ඕනේ. right, අපි බලමු ඉතින් ටික මොනවද කියන්නේ කියලා. මෙන්න body content එක. දැන් letter එකේ body එකේ ලියනකොට do's and don'ts, best practices තියෙන්නේ. accepted general method එක තමයි දෙකටම එකයි. introduction, content and conclusion කියලා. හොඳ introduction line එකක් ලිව්වා. body content එක ලිව්වා, conclusion එක ලියන්න පුළුවන්. හැබැයි informal letters වල ආඩ් ලියනකොට contractions use කරන්න පුළුවන්. ඒ කියන්නේ contractions කියන්නේ මේ වගේ short forms. but formal letters වල රාජකාරියේ වගේ contractions encourage කරන්නේ නැහැ. අපි full form ලියන්න ඕනේ. ඒ වගේම තමයි okay to use idioms. අපිට තියෙන ඔය ප්‍රස්තාව පෙරළු රුවන් වැකී වගේ ඒවත් ඉංග්‍රීසි වල තියෙනවා. there are something called figurative language කියලා. ඒ කියන්නේ ඒකේ පේන meaning එක නෙමෙයි වෙන underline hidden meaning එකක් තියෙනවා. now for an example, see look at this one. all that glitters is not gold. අර දිලිසෙන සියල්ල රත්තරන් නෙවෙයි කියන එක. මෙන්න මේ වගේ idioms එහෙම business letters වල formal letters වල දාන්න බෑ. ඔයා formal letters එකේ මේවා දැම්මොත් ලකුණු අඩු වෙනවා. මොකද මේවා හැමෝම දන්නවා කියලා අපිට expect කරන්න බෑනේ. even in Sri Lankan අපේ සිංහල context එකේ ගත්තත් idioms and phrases තියෙන ඒවා හැමෝම දන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා කිසිම හේතුවක් නිසා රාජකාරී ලිපි ලියනකොට අපි ලියන්නේ නැහැ idioms, even the proverbs.
ඊට පස්සේ imperatives කියලා කියන්නේ විධාන, command කරන්න, orders දෙන, strong statement. Personal ඒවට okay. Send it, come here. But when it comes to business letters or formal letters, always you need to make it very polite. Polite yet assertive කරන්න පුළුවන්. ඊට පස්සේ connectors use කරනකොට එක වාක්‍යයකට එක sentence එකට connectors use කරද්දී අපිට personal connectors use කරන්න පුළුවන් on top of it වගේ. But in the business standpoint එකේ furthermore, moreover, in addition මෙන්න මේ වගේ දේවල් තමයි use වෙන්නේ. And ගොඩක් මේ common එකක් තමයි දැන් especially with the movement of social media also ඔයාලා දන්නවා මේ emojis එහෙම නැත්නම් මේ වගේ exclamation marks, මේ funny faces මේ වගේ දේවල් අපි ලියුමක් ලියලා ඉවරලා ඔයා ඕකේ එහෙම දැම්මට හරි. but business letter එකක් ලියනකොට කිසිම හේතුවක් නිසා අපිට ඒ වගේ මේ funny faces, exclamation marks ඒ වගේ expression marks දාන්න බෑ. right? so මේක තමයි තව එකක් body content එකේ. finally closure එක කරනකොට ලියුමේ ending එක කරද්දී you are loving, beloved, loving වගේ දේවල් informal ඒවට අපි personal ලියන ඒවට දාන්න පුළුවන්. but when it comes to formal there are some standard ways. you are faithfully, truly, sincerely, best regards මෙන්න මේ වගේ ඒවා තමයි use වෙන්නේ. finally name and signature අන්තිමට only name or only signature or both. personal letters වල okay to go with this, but when it comes to formal letters නම දාලා signature එක දාලා if possible designation and title, even on top of that if required rubber stamp එක උනත් තියන්න පුළුවන්. so මේක තමයි formal letter එකක් සහ informal letter එකක content එක ලියනකොට, body content එක ලියනකොට you need to be very careful with this thing. කියන්නේ මේ ටික අපි mix up කරගත්තොත් ලකුණු හම්බෙන්නේ නැත. මම හිතනවා මේ ටික පැහැදිලි කියලා. ඔයාලට තව එක වැඩිදුර study කරන්න ඕන නම් as I suggested previously මේක pause කරලා ඔයගොල්ලෝ පස්සේ මේක study කරන්න. Before we start exercises, I would like to explain you a type of letters. දැන් අපිට exam එකේදී එන්න පුළුවන් type of letters. මෙන්න මේ letter types කිහිපයක් එන්න පුළුවන්. එකක් තමයි letter of inquiry. යම්කිසි දෙයක් පිළිබඳව අපිට inquire කරන්න, job එකක් ගැන වෙන්න පුළුවන්, course එකක් ගැන වෙන්න පුළුවන්, යම්කිසි විස්තර ගන්න ලියන එකක්. ඒතර අනිවාර්යයෙන්ම type of inquiry එකක් කියලා කියන්නේ personal letter එකක් නෙමෙයි. It's kind of official letter එකක්. එතන මේක එන්න පුළුවන් brief introduction about yourself. ඔයා කවුද කියලා. දැන් for an example we'll say after your O-level examination you want to follow a particular course. එතන ඒ institute එකට ඔයා letter එකක් ලියනකොට ඔය email එක draft කරද්දි මෙන්න මේ enquire type එකේ clear details about the area of inquiry. ඔයා මොකක් ගැනද inquire කරන්නේ. then deadline which you need the information. කවදද ඔයාට information ඕනේ. මෙන්න මේ වගේ දේවල් අපිට add කරන්න පුළුවන්. ඔය letter of request එකක් යම් කිසි දෙයක් ඉල්ලලා අපිට දාන්න පුළුවන්. to get permission. දැන් හිතන්න ස්කූල් එකේ principal කෙන් ඔයාට you want to book the auditorium, so then you can send a permission letter, request එකක්. participants informations, why the request is important. මෙන්න මේ වගේ දේවල් ටිකක් අපිට ඕන වෙනවා. second type එක letter of request. දැන් අපිට ප්‍රශ්න එනකොට මෙහෙම මුකුත් එන්නේ නැහැ. ප්‍රශ්නේ standard. then ඊළඟ type එක තමයි order letters. යම් කිසි දෙයක් ඕඩර් කරන්න. දැන් අපිට භාණ්ඩයක් ඕඩර් කරන්න ඕනි කියලා හිතන්නකෝ. ඒතර සෙලර්ට යවන එකක්. ඒකේ type එක, quantity එක ඔයාලට කොච්චරක් ඕනේද, even product details ටික අන්න ඒ වගේ දේවල් ටික ගන්න පුළුවන්. and also you can write a letter of complaint. යම් කිසි පැමිණිල්ලක් කරන්න. ඔයා ගත්ත භාණ්ඩයක සේවාවක තියෙන ගැටලුවක් ගැන. ඒතර ඒ complaint එකක් ලියද්දී also ඔයාලා දාන්න ඕන details ටික තමයි මේ product එකේ details මොනවාද, ඒකේ මොකක්ද issue එක in detail, what do you expect, right? okay, now I hope you understood the main difference between formal and informal letters. so after that we are going to start practices. I'm going to take you through two past paper questions and I'll help you write formal and informal. so let's have a quick break. After the break let's learn how to write these two. Okay, welcome back students. Before the break we were discussing about formal and informal letters. formal letter එකක් කියන්නේ මොකක්ද, informal letter එකක් කියන්නේ මොකක්ද කියලා මම ඔයාලට කියලා දුන්නා. and ඒ දෙකේ format දෙක මම ඔයගලන්ට කියලා දුන්නා. ඒ වගේම when we write letters, do's and don'ts, best practices. ඒතර ඒ ටික ආපහු go through කරන්න.
Now we are going to write two letters, one informal and one formal letter. And මේ letters දෙක ලියනකොට අපි අර කතා කරපු do's and don'ts best practices දෙක follow වෙනවද කියලාත් අපි බලමු. ඒතර මේකෙන් ඕගලන්ට support එකක් වෙයි. When you write your O-level examination paper, in case if you have selected letter writing part එක මේක කරන්න පුළුවන්. ඒ කියන්නේ අපේ 14 වෙනි question එකේ මම කිව්වා වගේ A එක letter writing, B එක bar graph, pie chart, table. ඒතර දැන් ඔයාලා හොඳට මේ structure එක follow කරා නම් 14 question එක ලකුණු 10ක් ගන්න පුළුවන් question එක සම්පූර්ණයෙන් as of today I have completed. So I strongly encourage you all to go through previous lessons and leisurely do your practices. Hari. First I would like to take you through 2020 O-level exam එකේ informal letter එකක්. කියන්නේ 2020 O-level exam එකේ informal letter එකක්. ඒතර මේක මම දැන් informal letter කියලා label කරලා තිබ්බට අපිට exam එකේ හැම වෙලේම if you refer to past papers හැම වෙලේම අපිට formal letter එකක් informal letter එකක් කියන word එක දෙන්නේ නැහැ. බලන්න ප්‍රශ්නේ කොහොමද අවිලා තියෙන්නේ කියලා. Write a letter to one of your friends. මෙන්න මේකෙන් අපිට අල්ල ගන්න පුළුවන් මේක formal letter එකක්ද informal එකක්ද කියලා decide කරන්න පුළුවන්. මම කිව්වා අපි formal letters ලියන්නේ නොදන්නා පිරිසකට, informal letters ලියන්නේ දන්නා පිරිසකට. ඒතර යාළුවෙක් කිව්වහම ඔයාගේ දන්න එකෙක්. ඔන්න ඔය වචනෙන් ඔයාලට ටක් ගාලා මතක් වෙන්න ඕන ඕකේ. මෙන්න මේ chart එකට අනුව අපි එදා discuss කරා. even කාට හරි මේක first time නම් කරන්නේ ඕකේ. Derana channel එකේ මේ කරපු lesson එකේ අපිට කියලා දුන්න විදියට යාළුවෙක් නම් personal, informal. එතකොට එන්න ඕන structure එක මෙන්න මේකයි. Who is studying in a foreign country? පිටරට ඉගෙන ගන්න යාළුවෙක්. Describe the plans for your future education. Use about 100 words. මේකට වචන 100ක් එනවා. ඔයාට විස්තර කරන්න කියලා තියෙන්නේ ඔයාගේ අනාගතයේ අධ්‍යාපන සැලැස්ම ගැන කරන්න යන දේවල්. In addition to that, include the following කියලා අපිට පොඩි section එකක් එක්ක we will be given few points to be covered. මෙන්න මේ ටික තමයි ළමයි ඕනේ වෙන්නේ content එකට අදාළ ලකුණු 3 ගන්න. ඒ කියන්නේ අපි මට මතක නම් ඔයගලන්ට මම කිව්වා letter එකේ කොටස් letter එකට ලකුණු දෙදි කොටස් 4කට කඩලා තියෙනවා. ඒකෙන් වැදගත් මේක තමයි content එකට ලකුණු 3. ඊට අමතරව මම මීට කලින් section එකේ before the break explain කරපු structure එකට තමයි අපිට ඊළඟ ලකුණු දෙකක් හම්බෙන්නේ. structure එක, format and organization එකට වගේම. About the advanced level examination, subjects you would select. ඔයාගේ A level exam එක ගැන ඔයා select කරගන්න යන subjects මොනවාද? Reason for your choice. ඇයි ඔයා මේවා select කරගත්තේ? Your ambition. ඔයාගේ බලාපොරොත්තුව මොකද්ද? Any other plans. මෙන්න මේ ටික අපිට letter එකේ එන්න ඕනේ. This is 2020 O level examination එකේ ආපු question එක. අපි බලමු මේක කොහොමද answer කරන්නේ. Now you know that this is an informal letter, personal letter. ඒතර ඒ structure එකට අපි යන්න ඕනේ. හරි. මම letter එක කොටස් දෙකකට මේ slide එකේ අරන් තියෙනවා. ඔයගොල්ලන්ට පැහැදිලිව පේන්න. මෙන්න පළවෙනි එක මම දාලා තියෙනවා. ඔයාලට මතක නම් මම අර label කරපු ටිකත් එක්ක. First one මොකද්ද? ඔයාලට මගෙත් එක්ක practice කරන්න පුළුවන්. This is sender's address. ඔයා නම් යවන්නේ ඔයාගේ address එක. sender's address එක තියෙනවා. That is number 1. right. ඒක okay. දැන් ළමයි මෙහෙමයි මේවා ටික ඔයගොල්ලන්ට අපිට ගෙදරදී උනත් ප්‍රැක්ටිස් කරලා යන්න පුළුවන්. ඒ කියන්නේ මේ වෙලාව අනුව ප්‍රශ්නේ බලලා details එක වෙනස් කරගන්න විතරයි තියෙන්නේ. But this is something you can even practice at home. දෙවැනි එක date එක. date එක දානකොට මං කිව්වා මෙතන date එක දාලා තියෙන විදිහ අනුව අපිට ටක් ගාලා කොහොමත් කියන්න පුළුවන් මේක date එක මේක month එක කියලා. in case මේ දෙක පැටලෙනවා නම් ඒ කියන්නේ clearly define කරගන්න බැරි නම් මාසෙයි දිනයයි අනිවාර්යයෙන්ම මාසේ ලියන්න ඕනේ අකුරෙන්. ඒතර මෙන්න date එක හරි. ඊට පස්සේ අපිට එන්නේ මොකද්ද personal letters වල තුන්වෙනි කොටස තමයි salutation එක. එහෙම නැත්නම් ආමන්ත්‍රණය. මෙන්න dear Sudesh. දැන් වාට ප්‍රශ්නේදී අපිට දීලා නැහැනේ කාටද ලියන්න ඕනේ කියලා. ප්‍රශ්නේ කියලා තියෙන්නේ one of your friends who is studying in a foreign country. ඔයාගේ යාළුවෙක් පිටරටක ඉගෙන ගන්න කෙනෙක්. හැබැයි යාගේ දීලා නැහැ. ඒතර you are feel free to write this one. නම ඕන එකක් දාන්න පුළුවන්. Now we need to get to the point and talk about this. මෙන්න මේ include the following කියන content එක. ඔයාගේ plan එක තමයි කියන්න ඕනේ. බලන්න කොහොමද ලියලා තියෙන්නේ කියලා. දැන් අපි සාමාන්‍ය ඉතින් යාළුවෙක්ට ලියනකොට
අපිට විස්තර අහන්න පුළුවන්, සැප දුක අහන්න පුළුවන්. මෙන්න මේක ඉතාමත් වැදගත් ළමයි. පර්සනල් ලේවක අපිට සැප දුක අහන්න පුළුවන්. hi, how are you, I hope you are doing good, how is your mother, how is your father. ඒ වගේ දේවල් පර්සනල් ලේවක අහන්න. but if you are writing a formal letter, you can't do that. හරි. hope you and your family are keeping fine. මේ line එක okay for personal letters. මං හිතනවා ඔයයි ඔයාගේ පවුලේ කට්ටිය හොඳින් ඉන්නවා ඇති. how was your summer vacation? කොහොමද ඔයාගේ summer එකේ vacation එක? මෙයා පිටරටක ඉන්න නිසා මේක අහන්න පුළුවන්. did you travel as usual? ඔයා දන්න යාළුවෙක් නම් ඔයා සාමාන්‍ය පරිදි ඔයා travel කරාද, කොහේ හරි ගියාද? විස්තර අහන්නේ. send me pictures of your vacation when you are free. ඔයාට free වෙලාවකදී මට pictures ටිකක් එවන්න. දැන් මේ පළවෙනි ටික ඇවිල්ලා අපි personal letter එකක් නිසා කොහොමත් අපි we don't need to make it so much formal if you are writing to someone who's very close to you. ඔයාට close කෙනෙක්ට ලියනවා නම් අපි කොහොමත් friendly opening එකක් ඒ වගේ ගන්න පුළුවන්. ඒතර මෙතන මේ ලියලා තියෙන පළවෙනි line එකේම තියෙන්නේ එයාගේ ඔයාගේ යාළුවා ගැන අහන පුද්ගලික දේවල් ටික තොරතුරු. ඔයා කොහොමද, ඔයාගේ ගෙදර කට්ටිය කොහොමද, how did you spend your vacation, what did you do, where did you go, ඒ වගේ දේවල් අපිට අහන්න පුළුවන්. next section එකේ බලන්න අපි කොහොමද ලියලා තියෙන්නේ කියලා. I will be sitting for my A level exam in 2023. 2023 දී මම මගේ O level exam එකට ඉඳ ගන්නවා. Now we have started discussing the subjects I would choose to study after the O level exam. O level exam එකෙන් පස්සේ මම තෝරගන්න හිතන subjects ගැන අපි කතා කරන්න දැන් පටන් අරන් තියෙනවා. I am hoping to do business studies. මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා business studies කරන්න. ඇයි අපේ බලන්න මෙතන ප්‍රශ්නේ කියනවනේ. මොනවද කියන්නේ? About the advanced level examination subject you would select. මෙන්න මේ areas ඔක්කොම cover වෙලා තියෙනවනේ අපේ answer එකේ. Reason for your choice. ඇයි ඔයා ඒක තෝරගන්නේ? දැන් බලන්න මේ answer එකේ ඒ ටික ඔක්කොම අපි ගන්නවා. I am hoping to do business studies, accounting and economics. Business studies, accounts and econ මං කරන්න තෝරලා තියෙනවා. I have chosen perfect tense එකකින් තියෙන්නේ. These subjects මේ විෂයන් because අන්න reason එක. I want to study further in business management. මට business management සම්බන්ධයෙන් වැඩිදුර ඉගෙන ගන්න ආසාවක් තියෙනවා. අන්න ඒක නිසා මම accounting, business studies and economic කියන subjects ටික select කරගෙන තියෙනවා. අපිට තිබ්බනේ තව ප්‍රශ්නේ ඔයාගේ ambitions ගැන ලියන්න. My ambition මගේ බලාපොරොත්තුව is to work in the field of business. ව්‍යාපාරික ශාස්ත්‍රයේ වැඩ කරන එක තමයි මගේ බලාපොරොත්තුව. I'm also planning to apply for scholarships. Scholarship එකට apply කරන්නත් මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒතර ඒක තමයි යාගේ බලාපොරොත්තුව. What about your plans? ඒක අහලා නිකන් ඉන්න ඕනේ නැහැ. යාගේ යාළුවෙන් අහන්න පුළුවන්. ඔයාගේ plans කොහමද? ඔයා මොනවද කරන්න ඉන්නේ? I hope you still want to fulfill your childhood dream of becoming a doctor. මම හිතනවා ඔයාට තවමත් ඕනේ කියලා fulfill කරන්න, සාර්ථක කරගන්න, ළඟා කරගන්න ඔයාගේ පොඩි කාලයේ සිහිනය. becoming a doctor, වෛද්‍යවරයෙක් වීම. ඒතර මේ වෙනකොට අපිට ප්‍රශ්නේ දිහලා ඔයගොල්ලෝ බැලුවොත් මේ උත්තරේ පෝස්ට් කරලා මෙතන කවර් කරන්න ඕන ටික ඔක්කොම, ඒ කියන්නේ කන්ටෙන්ට් එකට ඕන දේවල් ටික, අන්තර්ගතයට තියෙන්න ඕන දේවල් ටික ඔක්කොම අපි දැන් මේ ලියලා the answer I have demonstrated here there. Right? Finally you can close this. Even if you want මේ the slide එකේ මට එකකට ගන්න ඕන නිසා මම මේක එකට ගත්තේ. If you want ඔයාලට මෙතනින් break කරලා මේක අලුත් line එකකට ගන්න පුළුවන්. Because after that we are talking about my best wishes will always be with you. අපි ඉවර කරන එකක්. මම හැම වෙලේම ඔයාලට wish කරනවා give my love to your family. Give my love කියන්නත් පුළුවන්, give my regards කියන්නත් පුළුවන්. Your loving friend Shamal. මේ බලන්න. මේ ආදරණීය විදිහට close කරන්නේ අපි personal ඒ වගේ. හරි. මෙන්න මේක තමයි letter එක 2020 O level exam එකේ තිබ්බ ප්‍රශ්නෙට accepted answer එකක් covering all the areas. now මෙතන බැලුවොත් මේ ඕගලන්ට format එක cover කරලා තියෙනවා හරියට. structure is there, content is there, even language also okay. So then you will be able to easily get the allocated 10 marks. In addition to that ඔයාලට එකම answer එක one page එකේ බලන්න ඕන නම් මේ වීඩියෝ එක post කරලා මේක බලන්න. මේ තියෙන්නේ complete answer එක. මම ඔයගලන්ට explain කරද්දී I have put it into 2 slides. font size එක වැඩි කරන්න ඕන නිසා. නමුත් මෙතන එක slide එකේ තියෙනවා you can take time and මේක write කරලා practice කරන්න. මේක කරන අතරේ මම කලින් before the break කියලා දුන්න විදිහට structure එකත් එක්ක follow කරලා බලන්න.
Right, I hope you understand how to write an informal or a personal letter now. Let's move forward, and next I am going to help you write another letter which is formal letter. එහෙම නැත්නම් රාජකාරී මට්ටමේ ලිපියක්. මේක 2018 2018 O level exam එකේ ආපු letter එක. බලන්න මේකේ ප්‍රශ්න කොහොමද අපිට දීලා තියෙන්නේ කියලා. Your English teacher asks you to read some English story books after the exam. Write a letter. දැන් මෙන්න මේක වැදගත් ළමයි. අපේ කලින් ප්‍රශ්නෙත් කියලා තිබ්බේ write a letter. දැන් ප්‍රශ්නෙත් කියලා තියෙන write a letter. හැබැයි මේ කොතනකවත් කියලා නැහැ formal letter or informal letter. ඔන්න ඕක තමයි tricky part එක. මොකද exam එකේදී අපිට මේක දෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. දැන් ගොඩක් දෙනෙක්ට formal letter informal letter කියන එක දැනගෙන හිටියොත් ඒ structure එකෙන් ගිහිලා ලියන්න පුළුවන්. හැබැයි එහෙම නැතු නිකන් letter එකක් ලියන්න විතරක් පුරුදු වෙලා ගියොත් එහෙම මේ දෙක ගැන significant idea එකක් නැතුව you won't be able to secure full marks. Write a letter to the manager. මෙන්න මෙතනින් අපිට අල්ල ගන්න පුළුවන් මේ letter එක formal ද informal ද කියලා. ඇයි අපිට කලින් එකේ තිබ්බේ write a letter to your friend. friend කියපු ගමන් lazy lazy එක්කෙනෙක් කියන්නේ අපි දන්න එක්කෙනෙක් informal. මෙන්න manager කියන්නේ තනතුරකට ලියන්නේ ස්ථානයකට. ඒතර අනිවාර්යයෙන්ම business. ඒ වගේම Lake House Bookshop Colombo asking for information about the books for children. ළමයින්ට තියෙන පොත් ගැන විස්තර අහලා ලියුමක් ලියන්න තමයි අපිට 2018 ආවේ. Ask for the following information. මෙන්න content එකට ඕන කරන ලකුණු ටික ගන්න. ඔයා ලියන letter එකේ මේ දේවල් අන්තර්ගත වෙලා තිබ්බොත් ලකුණු 3 හම්බෙයි. The titles of the books available. bookshop එකේ තියෙන පොත්වල මාතෘකාවල් අහන්න ඕනේ. කියන්නේ මොන වගේ පොත්ද තියෙන්නේ. Mode of payment. mode එක කියලා කියන්නේ ක්‍රමය, ක්‍රමවේදය. Mode of payment. මුදල් ගෙවන්න පුළුවන් ක්‍රමය කොහොමද? cash වලින් ගෙවනවද, cash on delivery කරනවද, credit card accept කරනවද, or the check payment කරන්න පුළුවන්ද? The prices and discount if any. ඒ පොත්වල මිල ගණන් ඒ වගේම වට්ටම් තියෙනවද? ඒවා අහන්නත් ඕනේ. Mode of delivery. එයාලා deliver කරනවා නම් කොහොමද deliver කරන්නේ? post එකෙන් එවනවද නැත්නම් courier service එකෙන් එවනවද? මෙන්න මේ කරුණු ටික letter එකේ තියෙන්න ඕනේ. right. අපි බලමු මේක කොහොමද ලියන්නේ කියලා. මේක ලියනකොටත් මම කලින් කිව්වා වගේ format එක බලන්න. මෙන්න පළවෙනි section එක senders address. මම short form එකෙන් දාන්නම් SA කියලා. ඒ කියන්නේ senders address. මේ තියෙන මොකද්ද? date එක. ඔන්න මෙතන date එක දාලා තියෙනවා මාසයේ අකුරෙන්. මේ තියෙන මොකක්ද? receivers address. මම RA කියලා දාන්න receivers address. ලබන්නාගේ යවන්නාගේ ලිපිනය, දිනය, ලබන්නාගේ ලිපිනය. මෙන්න ඊට පස්සේ තියෙනවා අපේ salutation එක. ඒ කියන්නේ ආමන්ත්‍රණය. මෙන්න ඊට පස්සේ subject එක. නැත්තම් මාතෘකාව. මේක එන්නේ මොකටද? formal letter එකේ විතරයි. informal එකේ අපි දැම්මේ නැහැ. හරි. දැන් ඔන්න මේ ඔයාලට ළමයි මෙන්න මේ ටික පිළිවෙලට හරියට ලස්සනට ලියා ගන්න පුළුවන් නම් ඒත් letter එකට ලකුණු හම්බ වෙනවා. ඒ කියන්නේ letter එකේ අපේ format and structure එකේ කොටසෙන් ලකුණු ගන්න පුළුවන්. මොකද ලකුණු 10ක් තියෙනවා. හැබැයි මේ ලකුණු 10ම දෙන්නේ body content එකට නෙමෙයි. It has been broken down into four sections. අපි මේක හරියට දන්නවා නම් strategically movement එකක් ගන්න පුළුවන් නම් ඔයාලට මේ ලකුණු ටික ගන්න පුළුවන්. ගොඩක් කලාවට අපේ දරුවෝ හිතන්නේ මෙයා letter එකක් නේ letter එකක් ලියන්න අමාරුයි. No. If you have practice, if you have gone through, if you know these tactics, definitely you can secure these marks. අර නිසි අවබෝධයක් නැතුව නිසි guidance එකක් නැතුනම තමයි යෝක වෙන්නේ. හරි. Our English teacher asked us to read some story books after the exam. දැන් අපි කලින් ලියපු ලියුමේ වගේ මේක අහන්නේ නැහැ manager එකෙන්. කොහොමද? How are you? How is your family? I hope you are doing good. මේ වහන්නේ නැහැ රාජකාරී මට්ටමේදී. මේක අපි personal එකේදී අහුවට රාජකාරී මට්ටමේදී අපි to the point එන්න ඕනේ. අපි to the point specifically ලියන්න ඕනේ. අපේ ඉංග්‍රීසි ටීචර් කියලා තියෙනවා අපිට story books කියවන්න කියලා after the exam. මේක okay. I need to purchase. මේ purchase කියලා කියන්නේ buy කියන එකට synonym එකක්. මට මිලදී ගන්න ඕනේ some English books from your bookshop. ඔයාගේ bookshop එකකින් මට මිලදී ගන්න ඕනේ සමහර පොත් ටිකක්. I would appreciate. මම අගය කරනවා මේ බලන simple and professional sounding statement එක. I appreciate if you could send me the titles of the books. මෙන්න titles of the book. අපේ ප්‍රශ්නේ තිබ්බ එක කොටසක් cover කරා. ඒ ප්‍රශ්නේ අපිට කියනවනේ මෙතන titles of the book.
හරි. If you could send me the titles of the book available in your bookshop. ඔයාගේ bookshop එකේ තියෙන titles මොනවාද? පොත්වල titles මොනවාද? Mode of payment. මුදල් ගෙවිය හැකි ක්‍රමවේදය මොකක්ද? ඒකත් අපි include කරා. The prices of the books and the mode of delivery. අන්න ඒ දේවල් ටික ඔක්කොම මේකට දාලා තියෙන එක line එකකට. Prices of the books පොත්වල මිල, mode of delivery. I am glad මම ගොඩක් සතුටු වෙනවා ඔයාලට ස්තුතිවන්ත වෙනවා if you could give me a reasonable discount for the books too. අන්න discount එකක් දෙන්න පුළුවන් නම් මම ගොඩක් අගය කරනවා. ඒතර බලන්න අපේ ප්‍රශ්නේ දීලා තියෙන content එකට ඕන කරන දේවල් price, discount, mode of delivery, mode of payment, title. ඒ ටික ඔක්කොම අපේ උත්තරේට අපි අරන් තියෙනවා. So we have taken everything into consideration when we write this answer. Please be kind enough to send me a favorable response as soon as possible. කරුණාකරලා මට මේ favorable response එකක් කියලා කියන්නේ අර සාධාරණීය සැලකිය හැකි answer එකක් ප්‍රතිචාරයක් මට දක්වන්න as soon as possible. හැකි ඉක්මනින්. මෙන්න මේ as soon as possible එක business environment එකේ ළමයි මෙන්න මෙහෙම short කරනවා. short කරලා ලියන්න පුළුවන් සමහර දරුවෝ මෙහෙම ලියනවා. නමුත් I suggest you not to write this in short form. මොකද මෙහෙම ලිව්වොත් ඔයාලට බලන්න වචන හතරක් තියෙන එකක් එක වචනයකට shrink වෙනවනේ. so ඒක නිසා මේක පුළුවන් තරම් expand කරලා ලියන්න බලන්න. මේ answer එකේ finally you can say thank you yours faithfully. මතකද අපි personal එකේ යාළුවට ලියද්දි අපි නිකන් ලිව්වේ okay your loving friend කියලා දැම්මේ. මේකෙදි yours faithfully ඔයාගේ signature එක and නම. ඔයා මේ letter එක personal යවන නිසා ඔයාගේ signature එක. for an example we'll say you are sending this letter to Lake House Bookshop representing your school library. එහෙනම් මෙතනදී ඔයාලට ඕන නම් ඔයාගේ නමත් එක්කම library එකේ නම දාලා library එකේ even if you have a seal එකක් තියෙනවා නම් rubber stamp everything can be put it into the letter. ඒතර මෙන්න මේක තමයි business letter එක අපිට ආපු. Okay, same as the previous question. Here also I have put everything into one slide so you can take screenshots වෙන්න පුළුවන් නැත්නම් බලාගෙන ලියන්න පුළුවන් වෙන්න. අර ලෙටර් එකේ බලන්න තියෙන්න ඕන දේවල් ටික ඔක්කොම තියෙනවා. ඒ වගේම ළමයි මෙන්න මේක පොඩ්ඩක් බලන්න. මේක තමයි සාමාන්‍ය මේ බලන්න ඔක්කොම ටික අපි left එකට align කරලා තියෙන්නේ. ගොඩාක් දැන් standard business environment එකේ ලියන ඒවා left align එකට අපි ලියන්නේ. මෙන්න මේ කොටස් ටික හොඳට go through කරන්න. මම මේ වෙන් කරලා තියෙන්නේ. මෙන්න මේ sections ටික ආවනම් හරි ඔයගොල්ලන්ගේ. Sender's address, date එක, receiver's address, salutations and even subject line එක, body content, closure, signature. ඔන්න අපේ business letter එකේ තියෙන ඕන දේවල් ටික ඔක්කොම මේකේ තියෙනවා. ඒතර ඔයාලා ආපහු පාරක් මේක ගිහිල්ලා go through කරලා බලන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම letter එකක් ලියන්න ඕන විදිහට එන්න පුළුවන්. ඒ කියන්නේ letter එකේ එන්නේ නැහැ මම කලින් කිව්වා වගේ you won't be able to identify whether it is an informal letter or formal letter if you have not done this. කියන ඔයගොල්ලෝ මේක කරලා නැත්නම් ඔයාලා මේක go through කරලා නැත්නම් if you have not done exercises enough and more you won't be able to do this. එනිසා ප්‍රශ්නේ ගත්ත ගමන් බය වෙන්න එපා. හොඳට රීඩ් කරලා බලන්න මේ තියෙන 2018 ප්‍රශ්නේ මේක කොහොමද මේක formal එකක්ද informal එකක්ද කියලා ඔයා decide කරන්නේ you read it properly. ඔයාලට හොඳ clues ටිකක් තියෙනවා මෙන්න මේ වගේ. යම්කිසි ආයතනයකට ලියන්න තියෙනවා වෙන්න පුළුවන්. මොකක් හරි තනතුරක් මැනේජර් කෙනෙක්ට වෙන්න පුළුවන් ඩිරෙක්ටර් කෙනෙක්ට වෙන්න පුළුවන් යම්කිසි තනතුරක් තියෙනවා නම් ඇඩ්‍රස් කරන්න ඒ ඇඩ්‍රස් එකට යන්න ඕනේ අනිවාර්යයෙන්ම බිස්නස් ලෙටර් එකක් වගේ නැත්නම් ෆෝමල් ලෙටර් එකක් රාජකාරී මට්ටමේ ලිපියක්. හැබැයි යම්කිසි එකකින් ඔයාගේ ප්‍රශ්නේ තියෙනවා නම් මෙන්න මේ වගේ අපේ 2020 ආපු එකේ වගේ if you are asked to write a letter to one of your friend, one of your family member, one of your uncle, aunt, your මොනහරි ඉගෙන කසින් කෙනෙක්ට ඒ වගේ කවුරු හරි අපි දන්න කෙනෙක් වගේ එනවනම් ලෙටර් එක අනිවාර්යයෙන්ම පර්සනල් ලෙටර් එකක්. කියන්නේ පුද්ගලික ලෙටර් එකක්. ඒතර ඒක ලියද්දී I will do a quick recap. මෙන්න මේ දේවල් ටික බලා ගන්න. පර්සනල් ලෙටර් එකක් නම් මේ දේවල් ටික අනිවාර්යෙන් ෆලෝ කරන්න. send එකේ ඇඩ්‍රස් එක, දිනය දාන්න, salutation එක, body content එකේ තමයි අපි message එක ලියන්නේ. ඔයාගේ closure එක and the sender's name or name and the signature both. අපි ඉස්සලාම බලන්න ඕන ප්‍රශ්නේ කියවලා formal ද informal ද කියලා හොයාගන්න එක. ඒක හොයාගත්තාම
මෙන්න මේ ෆෝමැට් එක ඔළුවේ තියාගන්න. And by looking at the question, if you can identify that it's a formal letter, එක formal letter එකක් කියලා ඔයාලට තේරුම් ගන්න පුළුවන් නම් මෙන්න මේ structure එක. මේ structure එක හොඳට තේරුම් ගන්න බලන්න. එතකොට ඒකෙදි අනිවාර්යයෙන්ම send එකේ address එක, ඔයාගේ address එක දාන්න, දිනය දාන්න, දිනය දානකොට මම කිව්ව දේ මතක තියාගන්න. මාසේ හැම වෙලේම අකුරෙන් ලියන්න. මේක according to my understanding, as I mentioned previously, ලකුණු අඩු වෙන එකක් නෑ ඔයා number වලින් දැම්ම කියලා. But letter writing අපි කරනකොට even after school ඔයාලා කොහේර ලියනකොට ඔයාගේ receiver confused වෙන්නේ නැති වෙන්න. එයාට misinterpret කරන්න නැති වෙන්න month එක දාන්න පුළුවන් තරම් අකුරෙන්. ලබන්නාගේ address එක, salutation එක දාද්දි formal salutation එකක් දාන්න. subject line එක short and sweet subject line එකක්. letter එකේ body content එක construct කරන්න. then the close එක formal close එකක්. never ever say loving friend, yours faithfully, best regards, and name and signature, even rubber stamp එකක් තියෙනවා. and also මෙන්න මේ sections ටිකත් බලන්න, do's and don'ts under formal and informal, type of letters මම letter types 4ක් කිව්වා. මේ scenario එකක් එන්න පුළුවන්. and finally please go through these questions, and if you want you can post this, and මේ answers ටික පොඩ්ඩක් ආපහු recap කරලා බලන්න, ප්‍රශ්න ලියලා බලන්න, practice කරන්න. Right, okay. So with that, I would like to wind up the session for today. I hope you understood how to write a formal letter and informal letter. As I mentioned previously, as I shared previously, this is my next week plan. Next week we are going to do paper discussion. දැන් අපි මේ වෙනකන් සති 10ක් විතර revision lessons, revision topics කරගෙන ආවා. Next week එකේ අපි paper discussion එකක් කරමු. Past papers and the model papers, probably the provincial papers ඔක්කොම cover වෙන විදිහට. We will do around covering both paper 1 and paper 2 දෙකම cover කරලා most important questions discuss කරමු. ඒ discuss කරන අතරේ we will go through kind of a revisions, discussion based. So lamai, with that I am going to wind up the session for today until we meet in another session. Until such time, have a great day.